ශ්‍රද්ධාවන්ත පින්වත්නි, බුදුරජාණන් වහන්සේ ගාවට පැමිණිච්ච ජානුස්සෝනි බ්‍රාහ්මණය බුදුරජාණන් වහන්සේට කියනවා, ස්වාමීනි, අපි බ්‍රාහ්මණයෝ කවුරු හරි මැරුණට පස්සේ බ්‍රාහ්මණයන්ට දන් දීලා ඒ දාණය පරලෝකීය ඇත්තන්ට පවරනවා. ඒකේ ඇත්තන්ට ලැබෙනවද කියලා. බුදුරජාණන් වහන්සේ කියනවා, බ්‍රාහ්මණය ස්ථානෙහි ලැබෙනවා, අස්ථානෙහි ලැබෙන්නේ නැහැ කියලා. ඒතර බ්‍රාහ්මණය අහනවා, ස්ථානය මොකද්ද, අස්ථානය මොකද්ද කියලා. කියනවා, යම් කිසි කෙනෙක් දුෂ්චරිතයේ යෙදෙමින් සිටිලා නිරේගාමී වුණා නම්, නිරේට ගියා නම්, නිරේට ගිය තැනැත්තාගේ ආහාරය තමයි ඒ නිරේට යන්න හේතු වෙච්ච කර්මයම. වෙන එකක් නෙමෙයි යට ආහාරය. ඒ නිසා මෙහෙන් පවරන ආහාර ඒ ඉපදින්න තැන් වලට ලැබෙන්නේ නැත. කවුරු හරි පරලෝකසපතල තිරිසන් ලෝකෙට ගියා නම්, තිරිසන් සතුන් අතර ඉපදුනා නම්, ඒ ඇත්තන්ගේ ආහාරය තිරිසනුන්ට අයිති ආහාරය මිසක් මෙහෙන් දන් දීලා ආහාර පැවරුවට ඒකේ යට ලැබෙන්නේ නැත. යම් කිසි කෙනෙක් මැරිලා මනුෂ්‍යාත්ම භාවයට ආවනම්, එයාගේ මේ අපි අනුභව කරනා වගේ මිනිස් ආහාරය අනිත් පැත්තෙන් මෙහාට පවරන ඒවා ලැබෙන්නේ නැත. ඊගාවට කියනවා, යම් කිසි කෙනෙක් දෙවියෙක් අතරට ගියා නම්, දේවාත්ම භාවයකට ගියා නම්, දෙවියන්ටත් ආහාරය දිව්‍ය ආහාරයයි මෙහින් පවරන ආහාරය ඒගොල්ලන්ට අවශ්‍ය වෙන්නේ නැත. ඒතර පැහැදිලි. එහෙනම් පූජා වට්ටි වලින් වැඩක් වෙන්නේ නැහැ කියලා දෙවියන්ට. ඒකටත් අවශ්‍ය වෙන්නේ පුණ්‍යානුමෝදනාවක් පමණයි. සමහර සත්වයන් ඉන්නවයි මැරිලා പ്രേත ලෝකයට යන අය. ඒ പ്രേත ලෝකයට ගියැත්තෝ, പ്രേත ලෝකය කියලා කියන්නේ එක්තරා අංශයක මේ ගිහිල්ලා කලුරියක පරලෝ ගිහිල්ලා ඉන්නේ නෑදෑයෝ. ඒ ඇත්තන්ගෙන් සමහර දෙනෙක් ඉන්නවා പ്രേත කියන ආත්ම භාව ලබාගෙනම. ඒ ආත්ම භාව වලින් ඇත්තන්ට මේ පැත්තෙන් දාන ආදිය දීලා කුසල් අනුමෝදන් කරනකොට ඒ ඇත්තන්ට ඊට අනුරූපව ලැබීමක් තියෙනවා. අපිටම ආහාර දානයක් දුන්නා නම්, ඒ ඇත්තන්ට ආහාරයෙන් යැපෙන්නට ආහාරයෙන් දුර්වලතාවයක් තියෙනවා නම්, දුක්ඛිතව ඉන්නවා නම්, පීඩා විඳිනවා නම්, මේ පැත්තෙන් ආහාර දන් දීලා පැවරපුවාම ඒ කුසල ඒ පැත්තෙන් ඒගොල්ලන්ට ආහාර ලැබෙනවා. එහෙම പ്രേත කොට්ඨාසයක් ඉන්නවා කියලා බුදුහාඳුරෝ දේශනා කරනවා. එතකොට ඒ අනුව බලනකොට දෙවියන්ට කුසල් අනුමෝදන් වෙලා සුවපත් වෙන්නට පුළුවන්. ඒ වගේම අර ඥාතීන්ටත් බලාපොරොත්තු වන ආහාර වාදී තියෙනවා නම් ඒව ලබන්නට පුළුවන්කම ලැබෙනවා. දැන් පැහැදිලි පින් අනුමෝදන් වීම කොහොමද කරන්නේ කියලා. තව විදිහකින් බලනකොට ඒ බ්‍රාහ්මණය අහනවා, ස්වාමීනි, එතකොට මේ ඇත්ත නැත්තම් මේ පින අනුමෝදන් වෙන්න ඒ විදිහට මොකද වෙන්නේ කියලා. බුදුහාඳුරු කියනවා ජානුස්සෝනි බ්‍රාහ්මණයට කවුරු හරි ඉන්නවා කියලා. ටික අහනවා, කවුරුවක්වත් නැත්තම් මොකද වෙන්නේ කියලා. මේසා දිගු සසරක පින් අනුමෝදන් වෙන්න කෙනෙක් නැහැ කියලා කියන්නට බෑ කියනවා. අනන්ත අප්‍රමාණ තවත් ඇත්තෝ පින් ගන්නට ඉන්න ඔය ඇත්තන්ගෙම ඥාති මිත්‍රාදී නැති ඕන තරම් පින් අනුමෝදන් වෙන්නට මේ සසර ගමනේ. ඒ නිසා කරන ලද කුසලය අපත යන්නේ නැහැ. ඒ කුසලය Tamanටත් හිතසුව පිණිස පවතිනවා, අනුන්ටත් හිතසුව පිණිස පවතිනවා. දැන් ධර්ම ශ්‍රවණයක් කරනවා, නැත්නම් ධර්ම දේශනාවක් කරනවා. මියගිය ඇත්තන් වෙනුවෙන් කරද්දී අපි කරන්නේ මියගිය ඇත්තන්ට බණ අහන්නට ආරාධනා කිරීමක්. ඒ අවස්ථාව සලසලා දෙනවා අපි. ඔය ඇත්ත බණ අහනවා වගේ එයත් බණ අහනවා. ඒ බණ අසද්දී අපි කෙලින්ම එයාට පවර්ලා තියනවා මේක ඔයාටත් එකයි කියලා. ඔයත් මේක අනුමෝදන් වෙන්න කියලා. එතකොට ධර්ම ශ්‍රවණයේදී එයාට සිද්ධ වෙන්නේ භාවනාමය කුසලයක්. කරගන්න බෑ සාමාන්‍යයෙන්. අපි අවස්ථාවක් සලසලා දෙනවා ඒ ඇත්තාට. කොහොමද ඒ ඇත්තා කුසල් රැස් කරගන්නේ කියලා. අහගෙන ඉන්නකොට භාවනාමය කුසල චේතනා එයාගේ සිතේ පහළ වෙනවා. පහළ වෙලා සතුටක් භුක්ති විඳිනවා. ඒතර මේ කර්මය අනුව එයා සතුටු වෙනවා. ඒකයි පින් අනුමෝදන් වෙනවා කියන්නේ. කුසල් අනුමෝදන් වෙනවා කියලා කියන්නේ ඒකයි. අනුමෝදන් වෙනවා කියන්නේ අනුව සතුටු වෙනවා කියන එකයි. මෙතනින් මොකක්වත් එහාට යන්නේ නැහැ.
ඡන්දා දෝසා භය මෝහා යෝ ධම්මං අතිවත්තති. ඡන්දය, ද්වේෂය, භය, මෝහය කියන මේ කාරණාවන්ගෙන් යම් කෙනෙක් අගතියට යනවා නම්, මේ කරුණ ඉක්මවා යනවා නම්, නිහියති තස්ස යසෝ ඒ තනත්තාගේ යසස පිරිහිනවය. නිහියති පරිහානියට පත්වල යනවය. කාලපක්ඛේව චන්දිමා කලුවර පක්ෂයේ හඳ වගේ. හඳ කලුවර පක්ෂයට වැටිච්චහම මොකද වෙන්නේ? ක්‍රමයෙන් ක්‍රමයෙන් කලාවෙන් කලාව අඩු වෙලා ගිහිල්ලා නැත්තටම නැති වෙලා යනවා. යමෙක් ඡන්දය, දෝෂය, භය, මෝහය කියන අගති හතරට වැටුනොත්, ඒ හතරෙන් ඒ හතර තියෙනවා කාටත්. ඡන්දයක් තියෙනවා කාටත්, ද්වේෂයක් තියෙනවා, භයක් තියෙනවා, මෝහයක් තියෙනවා කාටත්. ඒ තියෙන එක නෙමෙයි ප්‍රශ්නේ. මේ තියෙන කරුණු හතරෙන් යම් කෙනෙක් අන්තගාමීව කටයුතු කරනවා නම්, අගතියට යනවා නම්, අන්න ඒකයි පරිහානිය කියලා කිව්වේ. පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ ජීවන මාර්ගයේහි මූලික අංගයක් තමයි මේ සතර අගතියෙන් වැළකීම. ජීවන මාර්ගයේ වශයෙන් දක්වනවා සිගාලුවාද සූත්‍රය. අහලා ඇති නේද කවුරුත්? සිගාලුවාද සූත්‍රයේහි මේ ජීවිතයට සම්බන්ධ කරුණු 14ක් තියෙන්නේ මූලික වශයෙන්. ওই කරුණු 14ම පාදක වෙලා තියෙන්නේ ඡන්ද, දෝෂ, භය, මෝහ කියන සතරේ. ඔය කරුණු 14ම පාදක වෙලා තියෙන්නේ. එතකොට මුළු ජීවන මාර්ගයේම මේ හතර උඩ තියෙන බව අමතක කරන්න එපා. පින්වත්නි, මොන පඬිතෙක් හිටියත්, මොන උගතෙක් හිටියත්, මොන අර්ථ ශාස්ත්‍රඥයෙක් හිටියත්, මොන විද්‍යාඥයෙක් හිටියත්, ඒ හැම දිනම නිෂ්ඵලයි බුදුහාඳුරන්ගේ මේ දර්ශනය අසල. අපි හිතනවා නම් මෙතනින් එහාට අපිට දෙයක් තියෙනවා කියලා වෙනින් ලෝකයේ වෙනත් තැන්වල, එහෙනම් ඒක අපේ මුලාවක් විතරයි. ඒත් අපි මෝහයෙන් අගතියට ගියා වෙනවා. ලෝකයේ සෑම නැනවතෙක්ම ආගම් ભેදයකින්, ಜಾති ભેදයකින් තොරව මධ්‍යස්ථ ප්‍රකාශයක් කරනවා නම්, මෙතෙක් ලෝකයේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨතම දාර්ශනිකයා කවුද කියන කාරණය පිළිබඳව කියන්නට ඕනේ කවුරු කියලාද? බුදුරජාණන් වහන්සේ කියලායි. බුදුරජාණන් වහන්සේ ඒ ශ්‍රේෂ්ඨතම දාර්ශනිකයා වෙන්නේ ඇයි? ඒ දර්ශනය අපේ ජීවිතයට සම්බන්ධ නිසා. අපිට වැඩක් වෙන්නේ නැත්නම් මොන දර්ශනයක් හරි ශ්‍රේෂ්ඨ දර්ශනයක් වෙනවද? නෑනේ. එහෙනම් බුදුහාඳුරෝ ශ්‍රේෂ්ඨ දාර්ශනිකයෙක් කිව්වේ අපේ ජීවිතයට වැදගත් වෙනවා ඒ දර්ශනය. නමුත් අපි ඒක බාර අරගෙන තියනවද? ඒ විදිහට නෑ. එහෙනම් අපේ தત્ත්වය අපිටම තේරුම් ගන්න ඒ හොඳට ප්‍රමාණවත්. අපි කොහෙද ඉන්නේ කියලා. බලන්න, සිගාලවාද සූත්‍රයේ ඒ කරුණු 14 විග්‍රහ කරද්දී මුලින්ම පෙන්නනවා වෙනත් කරුණු හතරක්. සතර කර්මක්ලේශය කියලා. මොනවාද සතර කර්මක්ලේශය කියලා කිව්වේ? ප්‍රාණඝාතයෙන් වළකින්න, අදින්නාදානෙන් වළකින්න, කාම මිත්‍යාචාරයෙන් වළකින්න, බොරු කීමෙන් වළකින්න කියන මේ කරුණු හතරයි. එතකොට මේ කාරණා හතර ඇයි මුලට කිව්වේ? ඡන්ද, දෝෂ, භය, මෝහ කියන මේ හතර පාදක වෙනවා නම්, පින්වත්නි, ඒක තේරුම් ගන්නට ඉස්සෙල්ලා මිනිහා පිරිසිදු මනසකින් යුක්ත වෙන්න ඕනේ. මනුෂ්‍යත්වයක පිහිටලා තියෙන්න ඕනේ. ඒ තැනත්තාට ආධ්‍යාත්මය පිරිසිදු නැත්තම් ඡන්ද, දෝෂ, භය, මෝහ කියන එක මොකක්ද කියලා තේරුම් ගන්න පුළුවන් කමක් නැහැ. හින්දා පිරිසිදු ආධ්‍යාත්මයක් සකස් කිරීම වෙන එකක් නෙමෙයි, මිනිසා මිනිහෙක් වශයෙන් නගා සිටවීමයි මේ කාරණා හතරේ පරමාර්ථය වෙන්නේ. බලන්නට, නොදුන් ප්‍රාණඝාතය කරන්න එපා කියලා කිව්වනම් අදහස් කරේ ඔබ ජීවිතයට කැමති, ඔබ ජීවත් වෙන්න කැමතිද කියලා ඉස්සෙල්ලා බලන්නට. කැමතිද? තම තමන් හිතන්න බලන්න, තම තමා ජීවත් වෙන්න කැමති ඇත්තෝද කියලා. මොකද හිතන්නේ? ඒකාන්තයෙන්ම ජීවත් වෙන්න
කැමති අය. එහෙනම් ජීවිතයේ තියෙන හැම කෙනෙක්ම ජීවත් වෙන්න කැමති ඇත්ත බව අමතක කරන්න එපා. සබ්බේසං ජීවිතං පියං. හැම දිනාටම ජීවිතේ ප්‍රියයි කියලා කිව්වා. මං මගේ ජීවිතේට හිතවත් නම් අනිත් අයගේ ජීවිතවලටත් මම ඒ ආකාරයෙන් සලකන්නට ඕනේ. පින්වත්නි, මනස ක්‍රූර වෙච්ච තැනැත්තාට මේ ලෝකේ කරන්න බැරි දෙයක් නෑ. මේ මනස ක්‍රූර වෙන එක ආකාරයක් තමයි ප්‍රාණඝාතය කියන එක. බලන්න, අද ලෝකේ ප්‍රාණඝාතය පැතිරිලා දැන් ඒ ප්‍රාණඝාතය මිනිසා ගාවටම ඇවිල්ලානේ. මිනිහා ගාවටම ඇවිල්ලා. එයි කුඩා සතෙකුගෙන් පටන් ගත්තාම ඒ කුඩා සතාගේ ජීවිතය දුරු කරන්නට, ජීවිතේ විනාශ කරන්නට දරන උත්සාහයත් එක්කලා තමන්ගේ මනස ක්‍රමක්‍රමයෙන් අපිරිසිදු වෙනවා, දුෂ්ට වෙනවා. ඊගාවට එතනින් එහාට ටික ලොකු සතුන් මරන්නට තියෙන බිය නැති වෙනවා, ලැජ්ජාව නැති වෙනවා. ඒ විදිහේ ඒ පසුතලයේ යටතේ මිනිහෙක් ගාවට යන එකේ තරම් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. බලන්නකෝ අද ලෝක සමාජයේ මොකද වෙලා තියෙන්නේ කියලා. හරියට තිරිසන් සතෙකුගේ ජීවිතය ගන්නටවත් ගන්නේ නෑ නේද මිනිහෙකුගේ ජීවිතය? ඒ තත්වයටම පරිහානියටපත් වුණා. ඇයි? නපුරු මනස. නවතින්නේ නෑ මෙතනින්. අපිට දැන් හොඳටම පේන්නට කරුණු තිබුණාට අපි හිතන්නේ නෑ. හිතන්නේ නැතුව කරන ගොඩාක් දේවල් තියෙනවා. අපි හිතන්නේ නෑ. පින්නතේ දැන් තියෙන කාරණා මත හිතලා බලන්නටත් ශක්තියක් තියෙන්න ඕනේ. බුද්ධිය කියලා කියන්නේ ඒකයි. තියෙන දේවල් පාවිච්චි කරලා නොපෙනෙන දේවල් ගැන හිතන්නට ශක්තිය ඇති කර ගන්න ඕනේ. අද අපි කරන්නේ අපේ දැක්ක දේ, අපි ඉගෙනගත්ත දේ විතරක් පාවිච්චි කරලා ඒ ටික ඔස්සේ දුවනවා. අපිට නොපෙනෙන දේ ගැන හිතන්නට අපි උත්සාහ ගන්න. නොපෙනෙන දේ කියලා කිව්වේ බුද්ධියෙන් Taman වටහා ගැනීමේ ශක්තිය ඇති කර ගන්නට ඕනේ. නැත්තම් කවදාවත් කෙනෙකුට දියුණුවක් සලස ගන්න පුළුවන් වෙන්නේ නැහැ. දැන් ඒ ආකාරයෙන් අපිට පැහැදිලි දෙයක් තමයි මනසේ දුෂ්ට භාවය වර්ධනය වීම. අද නැද්ද වෙන්නේ? දවසින් දවස අපි විමසලා බැලුවොත් හොඳටම පේන්නේ අපේ සමාජයේ මිනිස් මනස දුෂ්ට වෙනවා. ඊගාවට කියනවා නොදුන් දේ ගන්න එපා කියලා. නොදුන් දේ ගන්න එපා කියන එකෙන් අදහස් කළේ පින්වත්නි වෙන කාරණයක් නෙමෙයි, ඊර්ෂ්‍යාව කියන එක පතුරවන්න එපා කියන එකයි. මොකද හැමතිස්සෙම අපි දීපු නැති දෙයක් අරගන්නවා කියන්නේ අනුන්ගේ දෙයට තියෙන තෘෂ්ණාවයි. අපේ මනස ක්‍රමක්‍රමයෙන් ඊර්ෂ්‍යාවට නැඹුරු වෙනවා. ඊගාවට හොරකම, වංචාව දක්වා දිව යනවා. මේ ආකාරයෙන් අපි දන්නවා අපට මනසට වෙන හානිය. ඊගාවට කාම මිත්‍යාචාරය එපා කියනවා. එයි පින්වත්නි, කාම මිත්‍යාචාරය කරන තැනැත්තා මුළු සමාජයේම වෛරය කියන ගින්නෙන් අවුලවන කෙනෙක් බවට පත් වෙනවා. කාම මිත්‍යාචාරය හරි දරුණුයි. පළවෙනි සිල්පද දෙක ගත්තාම ප්‍රාණඝාතයෙන් වළකිනවා, නොදුන් දේ ගැනීමෙන් වළකිනවා කෙනෙක් ගත්තාම මේ කාරණා දෙකේ තියෙනවා මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන සතර බ්‍රහ්ම විහරණම. කාම මිත්‍යාචාරයෙන් වළකිනවා කියනකොට ඒක තහවුරු කළා පෝෂණය කිරීමක් කරන්නේ. මොකද නිකන් හිතන්න, යම්කිසි භාර්යාවක් පරපුරුෂ සේවනයේ යෙදෙනවා. ඒ ස්වාමියා ඒ භාර්යාව කෙරෙහි වෛර කරන්නේ නැද්ද? දරුවෝ ඒ අම්මට වෛර කරන්නේ නැද්ද? නෑදෑ හිතවතුන් වෛර කරන්නේ නැද්ද? එතකොට ඒ අම්මා අර ඔක්කොටම වෛර කරන්නේ නැද්ද? මුගේ ඇතුළ ඒ විදිහට වෛරී පසුබිමක් ඇති වෙනකොට පැතිරිලා යනවා නම් සමාජයේ පුරා මොකද්ද පැතිරෙන්නේ? වෛරයයි. අන්තික පින්වත්නි කිව්වේ මොකද්ද? ආරක්ෂා කරන්න කාන්තාව. මේ කාමේසු මිච්ඡාචාරා කියන සිල්පදේ තියෙන්නේ කාන්තාවගේ ආරක්ෂාවට. මේ සිල්පදේ විග්‍රහ කරනකොට පෙන්නනවා කාන්තාවගේ ආරක්ෂකයන් 16 දෙනෙක්. මාතුරක්හිතා අම්මා විසින් රකින්න කාන්තාවක් ඉන්නවා. පිතුරක්හිතා තාත්තා විසින් රකින්න කාන්තාවක් ඉන්නවා. මාතු පිතුරක්හිතා අම්මා තාත්තා දෙන්නම රකින්න කාන්තාවක් ඉන්නවා.
මේ විදිහට සහෝදරයා, සහෝදරිය, සහෝදර සහෝදරියන්, නැන්දා, මාමා, නැන්දලා මාමලා ආදි වශයෙන් එනවා. යම් කිසි තැනක හිරබන්ධනගත වෙලා කාන්තාවක් ඉන්නවනම් ඒ කාන්තාව එක්කලා පවා දුරාචාරී හැසිරීමක් තියෙනවා නම් ඒ කාම මිත්‍යාචාරයයි කියලා. දැන් මොකද කරලා තියෙන්නේ? කාන්තාවගේ ආරක්ෂාව නෙවෙයිද? පින්වත්නි, එක වෙලාවක බුදුහාඳුරෙන් අහනවා කිංසු භණ්ඩාන මුත්තමන් කියලා. භාණ්ඩ අතර උතුම් භාණ්ඩේ කුමක්ද කියලා අහනවා. බුදුහාඳුර කියනවා ඉත්ති භණ්ඩාන මුත්තමන් කියලා. ස්ත්‍රිය තමයි භාණ්ඩ අතර උතුම් භාණ්ඩේ කියලා. මේක සෙල්ලමට කියපු වචනයක් නෙවෙයි. බොහොම ගැඹීර අර්ථයක් මේකේ තියෙන්නේ. අපි සමහරකට මේ වචනේ පාවිච්චි කරන්න බයයි. දැන් මම මේ වචනේ පාවිච්චි කරනකොට සමහර දෙනා කැමති නැහැ. මොකද සංකල්ප ගොඩක් ඔළුවේ තියෙනවා. බලන්න ඕනේ ඇයි බුදුහාඳුරෝ ඒක කිව්වේ කියලා. පින්නත් අපි හිතමු හොඳ දියමන්තියක් ඔබවපු මුද්දක් ඔය ඇත්තන්ට තියෙනවා. උතුම් භාණ්ඩයක්ද? රන් මුදුවක් තියෙනවා දියමන්තියක් ඔබවපු. උතුම් භාණ්ඩයක්ද ඒක? උතුම් භාණ්ඩයක්. ඔය දියමන්තියේ සහිත මුද්ද තියෙන භාජනය වටින එකක් වෙනවද? නැද්ද? ඒකත් වටින එක තියන්නේ. අනිත් එක හැමතිස්සෙම හොයලා බලනවා. ආරක්ෂාව සපයනවා. මුරකාවල් තියනවා ආරක්ෂා කරන්නට. නැද්ද? ඒ සාමාන්‍ය භාණ්ඩයකට, උතුම් භාණ්ඩයකට ඒ වගේ ආරක්ෂාවක් සපයනම් ඒ ආරක්ෂාව සපයන තැනැත්තා දැනගන්නට ඕනේ. තමන් මේ වගේ දෙයකටත් මෙහෙම ආරක්ෂාවක් සපයනවා නම් එහෙනම් බුදුහාමුදුරු දේශනා කරේ ඉත්ති භණ්ඩාන මුත්තමන්. එහෙනම් ඊටත් වඩා ආරක්ෂාව සලසන්න ඕනේ කාටද? ස්ත්‍රියටයි, කාන්තාවටයි. කෝ අපේ සමාජයේ එහෙම එකක් තියනවද? මේ බෞද්ධ සමාජයක් අපේ සමාජයේ එහෙම දෙයක් තියනවද අපේ සමාජයේ? කල්පනා කරන්න පොඩ්ඩක්. තවදුරටත් අපිට බෞද්ධයයි කියලා කියාගන්න පුළුවන්ද කියලා කල්පනා කරන්න. පින්වත්නි, මන් දන්නේ මගේ පෞද්ගලික හැඟීම නම් අපිට බෞද්ධයෝ කියලා කියන්න පුළුවන් කමක් නැහැ. බොහොම සුළු කොටසකට විතරයි මේ අයිතිය තියෙන්නේ. ඊගාවට කියනවා මුසාවාදා වේරමණී, බොරු කියන්නට එපා කියලා. බොරු කියන්නට එපා කියලා කියන්නේ බොරු කියන කෙනාට මේ ලෝකේ කරන්න බැරි අපරාධයක් නැහැ කියනවා. එක බොරුවෙන් නවතින්නේ නැහනේ. දෙකක්, තුනක්, කෙලවරක් නැතුවම යනවා. ඊගාවට පාපයට තියෙන විලිබිය දෙක නැති වෙලා යනවා. පාපයට විලිබිය නැති වෙච්ච වෙලාවට පරදාර සෙවන පරපුරුෂ සෙවන කරන්න බැරිද? පාපයට විලිබිය නැත්තම් බොරුවෙන් වහන්නත් දන්නවනම් මොකද්ද කරන්න බැරි? ඕන දෙයක් කරන්න පුළුවන්. කියනවා ගැහණියෙක් මිනිහෙකුටත් මිනිහෙක් ගැහණියෙකුටත් තියෙන ආකර්ෂණය විතර ආකර්ෂණයක්. සිද්ගත් ගැහණියට සිද්ගත් පුරුෂයාගේ අනිත් පැත්තට එහෙමයි. ඒ ආකර්ෂණය විතර ආකර්ෂණයක් මේ ලෝකේ කොහක්වත් නැහැ කියලා. ඒක නම් තියෙන ලොකුම ආකර්ෂණය. බොරුවෙන් වහන්න පුළුවන් නම් විලිබිය නැත්තම් කපක් අරක සිද්ධ වෙන්නේ නැද්ද? කාම මිත්‍යාචාරය. ඕනතරම් නම්‍යතාවය තියෙනවා. එතකොට එහෙනම් බුරා නැගෙන ගිනි දැල්ලක් සංසිඳවන්නට තමයි කිව්වේ පොහොය පෙහෙවස් සමාදන් වෙන්න කියලා. භ්‍රමචාරී වෙන්න කියලා සුමානයකට දවසක්. වෙනත් නිකෝ අපේ බෞද්ධ ප්‍රතිපදා. ඊගාවට කියනවා ඒ හතර අනිත් එක පස්සේ. මේ හතරෙන් මොකද්ද කරන්නේ? බලන්න මේ වැරදි හතරෙන් වැළකීලා ඉන්න මිනිස්සයා මානසිකව බලන්න මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා කියන හතර තියෙනවා නම් ඒ තැනත්තා මේ ආත්ම භාවයේ ශ්‍රේෂ්ඨ විහරණයෙන් යුක්ත කෙනෙක් කියලා කිව්වා. ශ්‍රේෂ්ඨ විහරණයෙන් කියලා කියන්නේ මිනිස්සෙක් වශයෙන් විශාල ආධ්‍යාත්මික ගුණ වගාවක් වර්ධනය කරන්නා වූ මිනිස්සෙක් බවට පත් වෙනවා. ඒ මිනිසයා පුදුම මානසික සංහිඳියාවකින් ජීවත් වෙනවා. ඒ ජීවත් වෙනකොට එයාගේ ශරීර සෞඛ්‍ය පිළිබඳව ඒ தત્ත්වය බලපානවා. මනස හොඳ කෙනාගේ ලේ ධාතුව හොඳයි. ලේ ධාතුව හොඳ වෙනකොට මානසික ක්‍රියාවලිය හොඳ වෙනකොට එතනත්තාගේ හෝමෝන්ස් ක්‍රියාවලිය ප්‍රසන්න බවට පත් වෙනවා. හොඳ වෙනවා. හෝමෝන්ස් ක්‍රියාවලිය ලේ ධාතුව අර මනසේ භාවනාමය ශක්තිය ඉදිරිපත් වෙනකොට මොලේ සෛල වර්ධනය සිද්ධ වෙනවා. දන්නවද අද මොන පඬිතෙක් හිටියත් ඔය හැම කෙනෙකුගේම අපි කාගේත් මොලේ සෛල වලින් ක්‍රියාත්මක භාවයේ පවතින්නේ 20%ක් විතරයි. 80%ක් මොලේ සෛල බුද්ධි තවම අක්‍රියයි.
පින්නත් ඒකයි කිව්වේ යෝගාවේ ජායති භූරි කියලා. යෝග කරන්න නුවණ වැඩෙන්න ඒ යෝගයේ පංචශීලයට ආපුවම තියෙනවා සතර බ්‍රහ්ම විහාර තුළ. එතකොට ඒ පංචශීලයේ වඩනවා නම් එතන එක්තරා මට්ටමකින් ඉහළම මට්ටමට නැති වුණත් මොලේ සෛල වර්ධනය කිරීමේ ආරම්භය ඇති කරනවා එතනටට. එතකොට ක්‍රමක්‍රමයෙන් එයා දන්නේම නැතුව ශක්තිමත් මනසක් ඇති ස්ථානෝචිත ප්‍රඥාවෙන් යුක්ත පුද්ගලයෙක් බවට පත් වෙනවා. ඊගාවට කියනවා අන්තිමට එනවා භෝග විනාශ මුඛ 6ක්. 4යි 4යි 8යි 6යි 14යි. කර්මක්ලේශ 4යි අගති 4යි භෝග විනාශ මුඛ 6යි. ඒතර මේකයි කරුණු 14 කියලා කිව්වේ. ඒතර පාප මිත්‍ර සේවනය, මත්පැන, ඊගාවට සූදුව, නිතර නිත්‍යශාලාචරණය, අවේලාවේ විත් සංචාරය, අලස බව කියන මේ කාරණා 6යි ධනහානිය. මත්පැන් බොනවා නම් මත්පැන් බොන කෙනාට පාප මිත්‍රයා ඉන්නවා. පාප මිත්‍රයා ඉන්නවා නම් සූදුව දුරාචාරය තියෙනවා. ඊගාවට රස්තියාදුවත් අවේලාවේ විත් සංචාරකෙන් රස්තියාදුවත් ඇති වෙනවා. ඊගාවට පමණ ඉක්මවා විනෝද වීම සොයාගෙන යනවා. මේ පහේ අප්‍රමාදී වුණාට Taman කල යුතු කාර්යෙහි ප්‍රමාදී වෙනවා. ඇදගෙන වැටෙන්නේ නැද්ද? පින්වත්නි, බුදුහාමුදුරුවෝ ආර්ථිකය දේශනා කළේ තිරිසනුන්ට නෙමෙයි. බුදුහාමුදුරුවෝ ආර්ථික දේශනා කළේ රකුසන්ට නෙමෙයි. බුදුහාමුදුරුවෝ ආර්ථිකය දේශනා කළේ මනුෂ්‍යයන්ට. ඉස්සෙල්ලා මිනිස්කමයි. බලන්න ජපානයේ වගේ රටවල් අපි කියනවා ලොකු රටවල් ගැන කතා කරනවා. මහා ධන සම්පත් තියෙනවා. හරි දියුණුයි ලෝකේ පළවෙනි පන්තියේ රටවල් කියලා. පින්නත් හරියට බැලුවොත් තාම ලංකාව පළවෙනි පන්තියේ. ලෝකයේත් එක්ක සංසන්දනය කරලා බැලුවොත්. අරව අපි මනින්නේ බිල්ඩින් වලින්, ධනෙන් අපි ඒව මනින්නේ. අපි මිනිස්කමෙන් මනින්නේ නැහැ නේද? අපි මිනිස්කමෙන් මනින්නේ නැහැ රටවල්. හැබැයි තවත් පැත්තක් බලපුවහම අපේ මිනිස්කම අද අන්ත ප්‍රපාතයට ඇද වැටිගෙන යනවා. නවත්තන්න බැරි තැනට ඇද වැටිගෙන යනවා. අපේ මිනිස්කම. බලන්න ටිකක් කල්පනා කරලා මත්පැන් බීම අතරින් ප්‍රතිශතයක් වශයෙන් ගත්තොත් ලෝකයේ මුල් තැන ලංකාවේ ඉන්නවයි කියලා කියන්නේ ලංකාව බුද්ධ ආගමේද තව දුරට මොකද කියන්නේ? ලංකාව බෞද්ධ රටක්ද තව දුරට? කොහොමද බෞද්ධ රටක ওই තත්වයක් එන්නේ? මොකද බුදුදහමේ මූලික අංගයක් තමයි එපා මේක කරන්න කියන එක. බෞද්ධයන්ට මේක කරන්න බෑ. මොකද මේ මත්පැන් බිව්වේ අන්නේ සුළු ජාතිකයන්ද රටේ? මේ ඔක්කොම කලේ මහජාතිය. මහජාතිය මේ කරේ. අනේ පින්වත්නි, මේ අංශයෙන් බලනකොට නම් අපට වෙන විනාශය මෙතකයි කියලා සීමා කරන්න බෑ. සමස්තයක් වශයෙන් සැලකුවොත් මුස්ලිම් වර්ගයා මත්පැන් බොන්නේ නැහැ. ඉඳලා හිටලා ඉන්නවා. නමුත් ඒක සැලකිය යුතු දෙයක්වත් නෙමෙයි. සමහර අය හරිය අකමැති මම මේ මුස්ලිම් වර්ගයා ගැන කතා කරනවාට. මම ಜಾති ભેදයක් ගැන කතා කරනවලු. පින්වත්නි, ಜಾති ભેදයක් නෙමෙයි මම කතා කරන්නේ. මම කතා කරන්නේ සුළු ජාතිකයෙන් හරි කමක් නැහැ. ගන්න තියෙන ආදර්ශයක් තියෙනවා නම් ඒක අරගෙන අපිට අපේ ජීවිතයට සම්බන්ධ කරගන්න කියන්නේ මේ. වෙන එකට නෙමෙයි. එතකොට බලන්න ඒ ඇත්තන්ට එහෙමයි. අද අපිට වෙලා තියෙන දේ. බලන්න අනිත් දෙමළ වර්ගයා වුණත් ඒ ඇත්තොත් නැගී සිටීමේ උත්සාහයෙන් කටයුතු කරනවා. අපි මොකටද කටයුතු කරන්නේ? බලන්න අපි සිංහලයෝ කියලා කියනවා. මේක හරි පුදුම වැඩක් වෙන්නේ. දැන් සිංහලයෝ කියලා කියනකොටම කියනවා පෝ සිංහල කියලා කතා කරන්න එපාලු. සිංහල කියලා જાතියක් නැහැලු. බුදුහාඳුර කියලා තියෙනවලු එහෙම જાතියක් නැහැ කියලා. බුදුහාඳුර කියලා තියෙනවා මම මගේ කියලා එකක් නැහැ කියලා. ඇත්ත කියලා තියෙනවා. ඒක දන්නවද ඇත්ත? කවුද දන්නේ ඔක? පින්වත්නි, මම මගේ කියලා එකක් නැත්තම්, જાතියක් කියලා එකක් නැත්තම් ආර්ය අෂ්ටාංගික මාර්ගයක් අවශ්‍යද ඔය ඇත්තන්ට? ඕක නැත්තම් ආර්ය අෂ්ටාංගික මාර්ගයක් අවශ්‍යද? ආර්ය අෂ්ටාංගික මාර්ගයක් අවශ්‍ය එක තියෙන නිසා පරමාර්ථය නැති වුණාට සම්මුතිය තියෙනවා. ඉස්සෙල්ලා සම්මුතියේ ඉන්න හොඳ ඔය විදිහට පරමාර්ථයට යන්න ගියොත් එහෙම අන්තිමට වෙන්නේ මහ වින්නහියක් අම්මා තාත්තත් නැති වෙනවා.
කියයි මම මගේ කියලා එකක් නෑ. ඔක්කොම පඨවි ආපෝ තේජෝ වායෝ කාට මොකක් කළත් කමක් නෑ. જાතියක් ආගමක් නෑ. මුකුත් නෑ කියලා කියයි. පින්වත් බුදුහාඳුර එතන කිව්වේ සීල සමාධි ප්‍රඥා මාර්ගයේ ගිහිල්ලා අවබෝධ කරගත යුතු එකක් කිව්වේ જાතියක් නෑ කියන එක. එහෙම නැත්තම් જાතිය කියන එක හොඳට පැහැදිලි කරලා දීලා තියෙන්නේ බුදුහාඳුරේ. ಜಾති සංජාති ඔක්ඛන්ති නිබ්බත්ති අබිනිබ්බත්ති කන්ධානම් පාතු භාවෝ ආයතනානම් පටිලාභෝ අයං උච්චති භික්ඛවේ. ಜಾති කියලා ಜಾතිය ඇති වෙන හැටිත් බුදුහාඳුරෝ පෙන්නලා තියෙනවා. යම් කිසි ස්ථානයක කොටින්ම කියනවා නම් යම් කිසි ස්ථානයක පංච උපාදානස්කන්ධය හටගත්තා නම් ඒක තමයි ಜಾතිය හටගත්තා කියලා කියන්නේ. ඒ හටගත්ත පංච උපාදානස්කන්ධය ඇමරිකාවේ හටගත්තා නම් ඒක සංඥාවක් දෙනවා ඇමරිකන් ජාතිය කියලා. වැරදීද? වැරදීද? මං හිතන්නේ කාටවත් කියන්න පුළුවන් ඒක වැරදි කියලා. භාෂාව කතා කිරීම වංශයෙන් කියනවා අපි හිතමු ඉංග්‍රීසි භාෂාව කතා කිරීම වංශයෙන් කියපම ඉංග්‍රීසි ජාතිකයන් කියනවා. සිංහල භාෂාව කතා කරන අංශයට ගත්තාම කියනවා සිංහල ජාතිකයන් කියලා. දෙමළ භාෂාව කතා කරනකොට කියනවා දෙමළ ජාතිකයෝ කියලා. ඊගොට ආගමක් ඇදහිීමේ පැත්තට ගත්තොත් එහෙම ඒත් කියනවා ඒ විදිහේ අපි දැන් මුස්ලිම් ආගම කියලා ආගමක් වශයෙන් ගත්තොත් මුස්ලිම් ජාතිකයෝ කියලා කියනවා. ඒතර මේ ජාතිය හැඳින්වීම මේ විදිහට තියෙන එක අපිට ලෝකේ නැති කරන්න පුළුවන්ද? ඔය සමස්තයක් වශයෙන් අපි ලෝකයේ රූකඩේ ටිකක් වෙනවා නේද? පින්වත්නි, ඒ නිසා ඔය ජාතිය ගැන කතා කරනකොට බය වෙන්න එපා කවුරුවක්වත්. ජාතිය ගැන හැඟීමක් දිය යුතුමයි හැමදෙනාටම. ඒ කියන්නේ සිංහල ජාතියට විතරක් නෙමෙයි. අපේ රටේ ප්‍රධාන ජාති තුනක් ඉන්නවානේ. මේ ප්‍රධාන ජාති තුනටම ඔය ඇත්ත දෙමළ ජාතිකයෝ, ඔය ඇත්ත මුස්ලිම් ජාතිකයෝ, ඔය ඇත්ත සිංහල ජාතිකයෝ. ඔය එක්කෙනෙක්වත් පහත් මිනිස්සු නෙමෙයි. නජච්ඡා වසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ. ඔය ජාතියෙන් නෙමෙයි උසස් වෙන්නේ හරි පහත් වෙන්නේ හරි කම්මනා වසලෝ හෝති කම්මනා හෝති බ්‍රාහ්මණ. උගන්වන්න බුදුහාමුදුරන්ගේ ධර්මය ඔය ජාතිකයන්ට. ඔය ඇත්ත උසස් පහත් වෙන්නේ ජාතියෙන් හින්දා නෙමෙයි. උසස් පහත් වෙන්නේ මොකක් හින්දාද? තමන්ගේ ක්‍රියාකලාපේ නිසා හින්දා කියලා. අපි සිංහලයෝ කියලා හිතාගෙන අපි හිතනවා නම් අපි මහලොකු ජාතියක් කියලා වැඩි ප්‍රතිශතයක් තිබුණාට අපේ කටයුතු පහත් නම් අපි උසස් ජාතියක්ද? නෑ. ලෝකයේ වර එක සිංහලයා බොහොම උසස් ජාතියක් හැටියට හඳුන්වනු ලැබුවා. මොකක් හින්දාද? සිංහලයන්ගේ තීච උදාර ගති පැවතුන නිසා. නමුත් ඒ తත්වය අද නෑ. අද සිංහලයන්ට කියන්න බෑ අපි එහෙමයි කියලා. ඒ කතාව කියන්න පුළුවන් කමක් නෑ. පින්වත්නි, අද ওই තත්වයෙන් අපි අගතියට ගිහිලා නැද්ද? එතනනුත් අපි අගතියේ. පින්වත්නි, අපි කල්පනා කරලා බැලුවොත් අපි ඉන්නේ විශේෂයෙන්ම මේ සිංහල බෞද්ධයෝ කියන ඇත්තෝ ඉන්නේ ජාතික වශයෙන්ුත් සතර අගතියෙන්ම අගතියට ගිහිල්ලා ආගමික වශයෙන්ුත් සතර අගතියෙන්ම අගතියට ගිහිල්ලා ඉන්නේ. දැනගන්න. ඒ නිසා බුදුහාමුදුරුවෝ කිව්වා නිහියති තස්ස යසෝ කාලපක්ඛේව චන්දිමා. ඕන් හරියට කළුවර පක්ෂයේ චන්ද්‍රයා වගේ නැත්තට නැති වෙලා යනවා කියන එක අමතක කරන්න එපා. නැත්තට නැති වෙලා යනවා. මේ රැල්ල කොහොම හරි කඩාගත්තේ නැත්තම් පින්වත්නි, ඔය ඇත්තෝ නම් ඉඳලා මැරිලා ආවේ. ඔය ඇත්තන්ට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔය ඇත්තන්ගේ තව පරම්පරා දෙක තුනකින් දරු පරපුරක් හැදෙනවා. ඒ ඇත්තන්ට මොනවද ඉතුරු වෙන්නේ කියලා හිතන්න. ඒගොල්ලෝ කවුද කියලා හිතන්න. අද අප අගතියේ ඉඳලා අපි සත්‍යය වහන්නට හදනවා. පින්වත්නි, නුවණින් හිතන්නට වෙන දෙයක් නෙමෙයි. මෙන්න ජාතියේ විපත වෙන කොතනකවත් නෙමෙයි තියෙන්නේ, මත්පැනේ. ජාතියේ විපත තියෙන්නේ. අහලා තියෙනවද? දන්නවද? දන්නේ මත්පැන් නිසා සමහර ශිෂ්ටාචාර අභාවයට ගිහිල්ලා තියෙන කාරණා. ඊළඟට දැන් විද්වතුන් කියනවලු ප්‍රකාශ කරලා තිබුණා තුන්වෙනි තැනට ලෝකයේ වඳ වෙලා යන ශිෂ්ටාචාරයයි ශ්‍රී සිංහල ශිෂ්ටාචාරය කියලා. පොඩි වැරදීමක්. ඒගොල්ලෝ දැක්ක එක පැත්තයි. තව ගොඩාක් පැති තියෙනවා. දැනගන්න තුන්වෙනි තැනට නෙමෙයි පළවෙනි තැනට ලෝකේ නැති වෙලා යන ශිෂ්ටාචාරය තමයි ලංකාවේ සිංහල ශිෂ්ටාචාරය කියන එක. ප්‍රධාන එක හේතුවක් තමයි මත්පැන්. වෙන එකක් නෙමෙයි. බලන්න කල්පනා කළා 70%කට වැඩිය අපේ සිංහලයෝ මත්පැන් පානය කරනවා.
70%කට වැඩිය. සිංහලයන්ගෙන් 70%කට වැඩිය. මේ පිරිමි ගෑනු නෙමෙයි. මේ මත්පැන් බොන්නේ. ඒතර ඒ කියන්නේ පෞලක ප්‍රධානියා හැටියට සලකනවා නම් මත්පැන් බොන පිරිමියෙක් ඉන්න ගෙදර කවදාවත් ආර්ථිකයේ වශයෙන් නැගී සිටීමක් වෙනවද? නැගී සිටිනවද? නැහැ. දැනගන්න තාත්තා කෙනෙක් ගෙදර මත්පැන් බීලා එනවයි කියනකොටම ගෙදර ඉන්න දරුවෝ ටික මානසිකව පීඩනයට ලක් වෙලා නැද්ද? පුදුම මානසික පීඩනයකින් පුංචි ළමයි ටික ඉන්නේ තාත්තා ගෙදර එනවා කියන සංඥාව ඔලුවට වැටෙනකොට. බීගත්තු තාත්තා. තාත්තා ගෙදර ඇවිල්ලා කලබල කරන්නේ නැති වෙන්න පුළුවන්. ඇඳට වැටලා බුදිය ගන්නවා වෙන්නත් පුළුවන්. නමුත් ඒක දරුවගේ මනසට සහනයක් නෙමෙයි. හැමදාම මානසික පීඩනයක් යටතේ ඉන්න දරුවා ක්‍රමක්‍රමයෙන් මානසිකව දුර්වල කෙනෙක් වෙනවා. ඒ දරුවා ඊගාවට ධාරණ ශක්තියෙන් අඩු පුද්ගලයෙක් වෙනවා. ඒ ධාරණ ශක්තිය හදාගන්නට ඒ ළමයට පමණ ඉක්මවා ටියුෂන් ගන්නටත් සිද්ධ වෙනවා. එතකොට දරුවගේ කාලය සම්පූර්ණයෙන්ම ඒ පැත්තට යනවා. දැන් බලන්නට ටියුෂන් ක්‍රමය හැඩගැහිලා තියෙන හැටි මොකක්ද කියලා. විභාගයේ පාස් කරන්න අවශ්‍ය වෙන විෂය මාලාව විතරක් ඒ දැනුම විතරක් ළමයට දානවා ඔළුවට. බාහිර දැනීමක් මොනවත් ළමයට නැහැ. අද අපේ තරුණ පරපුර දිහා බලනකොට ඒගොල්ලෝ හරිය දක්ෂයි තර්ක කරන්නට. ඒගොල්ලන්ගේ උගත්කම අර විෂය මාලාවක් ඔස්සේ ගිහිල්ලා. සමහර පුදුමයි සමහර තර්ක දිහා අහනකොට ළමයි කරන. ඒ වුණාට ඒ ඇත්තන්ට නෑ දෑයෝ නෑ. ඒ ඇත්තන් සමාජයේ යුතුයකම් දන්නේ නෑ. මොකද ඒවා ඔක්කොගෙම ළමයා ඈත් වෙලා අර විෂය මාලාව ඔස්සේ යනවා. අන්තිමට ළමයා තරංගයක් කරන්නේ උත්සාහයක් ගන්නව නෙමෙයි. ඉගෙන ගන්න තියෙන උත්සාහය හොඳයි. ඉගෙන ගන්න තියෙන තරංගය හරි භයානකයි. තරංග කරනවා කියලා කියන්නේ තමන්ගේ වටේ ඉන්න ඇත්තොත් එක්කලා තරංග කරන්නේ. ඒගොල්ලන් අභිභවා ඉස්සරහට යන්නට. පින්වත්නි හැමෝටම බෑ ඒක කරන්න. එක්කෙනෙක් ඉස්සරහට යනකොට තව කෙනෙක් අනිවාර්යයෙන්ම ඉන්නවා යාව අභිභව යන්නට. එතකොට අර තරංගයට යනකොට ක්‍රමක්‍රමයෙන් මොකද වෙන්නේ? මේ අතරේදී අර පුද්ගලයා මානෙ නිදිමන කෙනෙක් වෙනවා. අන්තිමට එක ලකුණු භාගයකින් පහළට වැටුනොත් පිස්සු වැටිච්ච ළමයි මම දන්නවා. මානසික රෝගීන් වෙච්ච ළමයි. අද ගෑනු ළමයි ඉන්නවා, පිරිමි ළමයි ඉන්නවා. ওই තත්ත්වයට යටතේ මුළු ජීවිතේම අඳුරට හෙලා ගත්තා. හොඳයි යාළුවෝ ටික එකතු වෙලා පුළුවන් තරම් උත්සාහ ගන්න. හිතවත් බවින් යුක්තව, මෛත්‍රියෙන් යුක්තව එක එක්කෙනත් එක්කලා තරම් කරන්න යන්නේ නැතුව බැරිද කරන්න? ඕන තරම් කරන්න පුළුවන් දෙයක්. ඇයි මේ තරංකාරීත්වය? ඕක ඇතිකලේ අම්මලා. වෙන කවුරුත් නෙමෙයි. අම්මලා අනිත් එක්කෙනා පෙන්නලා කියනවා ඇයි එයාට පුළුවන් නම් ඔයාට බැරි කියලා තල්ලු කරනවා. පින්වත්නි මේක හරි භයානකයි. ඉතින් ඒ අර වෙන කාරණයක් නිසා අපි හොයලා බලලා තියෙනවා ටියුෂන් ගන්නෙ නැති ළමයි පිළිබඳව. 90%කට වැඩිය ටියුෂන් ගන්න නැති ළමයි ඉන්නේ මත්පැන් බොන්න නැති තාත්තලා ඉන්න ගෙවල් වල. හේතුවක් තියෙනවා. මොකද තාත්තා උගත් කෙනෙක් නම් තාත්තට පුළුවන් ගෙදර ඇවිල්ලා ළමයට උගන්වන්නට. අම්මට පුළුවන් උගන්වන්නට. තාත්තා බීලා එනවා නම් අම්මා උගතෙක් වුණත් අම්මටත් බෑ ඒක කරන්න. මොකද පවුල ඇතුලේ ප්‍රශ්න. මානසික සහනයක් ගෙදර නැහැ. එතකොට අර ළමයාට ඒක හදාගන්න එළියට යන්න සිද්ධ වෙනවා. ඒක පැහැදිලි දෙයක්. ඔය ඇත්තන් ඔය ඉන්න අතරේදී පුළුවන් නම් අධ්‍යයනයක් කරන්න සමාජය තුල. මේක ඇත්තද නැත්තද කියලා තේරුම් ගන්න පුළුවන් එතකොට. ඊගාවට අනිත් එක මේ විදිහට කාලය විනාශ වීම නිසා ළමයාට අත්‍යවශ්‍ය කාරණයක් වූ භාෂා ඥානය නැති වෙලා යනවා. මොකද හිතන්නේ? ඔය ඇත්ත අපේ සිංහල දරුවෝ ගැන අපි දන්නවා අනාගතය පිළිබඳව. ලංකාව පුංචි රටක් වුණත් ලෝකේ හා බැඳී පවතින රටක්. ආයෝජනයන් කරනවා ලංකාව ඇතුළත. ලංකාවේ දේවලුත් විදේශිකයන්ට විකුණනවා. ඔය අතර ලෝකයේත් එක්ක සම්බන්ධයි රට. ඔය ලෝකයෙන් ඇති කරන ආයතනත් එක්කලා ලෝකයේත් එක්ක සම්බන්ධ වෙච්ච තත්ත්වය අනුව ඒ ආයතනයක වැඩ කරන්න පුළුවන් ද ලෝක භාෂාවක් නැතුව? පුළුවන්ද? ඔය ඇත්තගේ දුව හරි පුතා හරි ඒ ලෙවල් විභාගයේ ඒ හතරක් අරගෙන විශ්වවිද්‍යාලයට ගිහිල්ලා උපාධිය ලබයි. දැන් අපිට දකින්න ලැබෙනවා උපාධිධාරීන්ගේ රැකියාව ප්‍රශ්න විසඳන්න කියලා. මොකද උපාධිය විතරද රැකියාවට තියෙන සුදුසුකම? උපාධියක් විතරද රැකියාවට තියෙන සුදුසුකම?
කල්පනා කරලා බලන්න. තවත් සුදුසුකම් තියෙනවා. ඒ සුදුසුකම් නැතුව විශේෂමාලාවකින් විතරක් උපාධිය ලැබුවට රැකියාවට සුදුසු වෙන්නේ නැහැ. ආයතන වලින් ඔහුව බාර ගන්න ලෑස්ති නැහැ. ඒ අවශ්‍ය දේ නැතුව භාෂා ඥානෙ නැතුව. අපි බැලුවොත් අපේ සමාජයේ දෙමළ ළමයි මුස්ලිම් ළමයි දිහා බැලුවොත් ඒ ළමයින්ගෙන් 80%කට වැඩිය දෙමළත් පුළුවන්, සිංහලත් පුළුවන්, ඉංග්‍රීසිත් පුළුවන්. සිංහල ජාතිය ගන්න සිංහලෙන්ද මොනවද පුළුවන්? දෙමළ පුළුවන්ද? 100%ක්ම නෑ කියන්න ඕනේ. ඉංග්‍රීසි පුළුවන්ද? 80%කට වැඩිය ඉංග්‍රීසි බෑ. සිංහල කතා කරන භාෂාව නිසා දන්නා ව්‍යාකරණානුකූලව ලියන්න කිව්වොත් එහෙම කී දෙනෙක් ලියයිද දන්නේ හරියට. සිංහල එකයි. හැබැයි හින්දියෙන් කෙන්දිරි ගන්න නම් ලෑස්ති. මොකක්ද ඇති වැඩේ? අපේ ළමයින්ගේ හීනමානය බලන්න කොච්චරද කියලා. ඔය මානසික හීනත්වයක් උතන තියෙන්නේ. Tamanට අවශ්‍ය සාරදේ Taman ගන්න ලෑස්ති නෑ. කිසිම තේරුමක් නැති දේ පස්සේ හරයක් නැති දේ පස්සේ 12 කාලේ කාදානවා. බලන්න හින්දි චිත්‍රපටි කිව්වොත් හින්දි සින්දු කියලා කිව්වොත් අපේ ඇත්තන්ට වෙන ලෝකයක් නෑනේ. මේක මහා පුදුම විනාශයක් නේ. අර හින්දි සින්දුවක් ඉගෙන ගන්න යොදන කාලේ දාගන්නකො ඉංග්‍රීසි වචන 7-8ක් ඉගෙන ගන්නට. හින්දි චිත්‍රපටියක් බලන පැය ගණනක් දාගන්නකො ඉංග්‍රීසි භාෂාව පොඩ්ඩක් හදාරන්නට. මේකෙන් සිංහල එපා කියන එක නෙමෙයි. අපි දන්නවා සිංහල අනිවාර්යෙන් අවශ්‍යයි සිංහලෙක් නම්. ඕක ආයි වාද කරන්න දෙයක් නැහැ, තර්ක කරන්න දෙයක් නැහැ. ඒකෙන් අදහස් කරන්නේ නැහැ අනිත් භාෂා එපා කියලා. හින්දිත් ඉගෙන ගන්න භාෂාවක් වශයෙන් ඒ අතර තමන්ගේ ජීවිතයට වැදගත් වෙන භාෂාවල් ඉගෙන ගන්න තමන් උත්සාහ ගන්නේ නැත්නම් ඒක තමන්ගේ විශාල පරිහානියක්. කොහොමද පින්වත්නි මේක වුනේ? ඇයි මේ තත්ත්වයේ වැටුනේ? අපේ රටේ නායකයෝ මේක දැනගෙන හිටියේ නැද්ද ඉංග්‍රීසි අවශ්‍යයි කියලා? දැනට උනත් බලන්න මේ ඉන්න මහත්වරුන්ගෙන් නෝනලාගෙන් කල්පනා කරලා බලන්න ඔය ඇත්තන්ට ඉංග්‍රීසි දැනුමක් තියෙනවා නම් අද කතා කරන්න ඉස්කෝලේ ගිහිල්ලා ඉංග්‍රීසි ඉගෙන ගත්තා නම් ඒ මීට අවුරුදු 30කට ඉස්සෙල්ලා ගත්ත අධ්‍යාපනය නෙවෙයිද? නැද්ද? එතනින් මෙහා පැත්තේ අධ්‍යාපනයේ ඉස්කෝලේ ඉංග්‍රීසි ඉගෙනගෙන ඉංග්‍රීසි කතා කරන කෙනෙක් පෙන්වන්න බලන්න. ගෙදර පරිසරයෙන් කතා කරලා දැනගත්තා නම් ඇරෙන්නට ඉස්කෝලෙන් නෑ. අද බලන්න මොනතරම් හානියක්ද වෙලා තියෙන්නේ කියලා. මේ தত্ত্বය යටතේ කවුරුත් සිහිනුවණින් හිතන්න මොකද්ද වෙන්නේ කියලා. ඉහළ සර්සාවකට සුදුසුකම් ලබනවාද එකම සිංහලයකත් මේ අනුව අනාගතයේදී උපාධිතේ සුදුසුකමක් ලබනවාද? නෑ. මොකද ඉහළ තනතුරක් දරන්නට අනිවාර්යෙන්ම ඉංග්‍රීසි භාෂාව මොකද දැනගෙන තියෙන්න ඕනේද නැද්ද? දැනගෙන තියෙන්නට ඕනේ. එතකොට එහෙනම් කල්පනා කරන්න බලන්න පොඩ්ඩක් කවුද ඒ තැන් වලට එන්නේ කියලා ඔක්කොම. මුස්ලිම් ජාතිකයෝ වෙනවා, දෙමළ ජාතිකයෝ වෙනවා. පින්වත්නි මම මේ ಜಾති ભેදය අවසන් කියනවා නෙමෙයි. මම මේ අනාගතයේදී ಜಾතිවාදී කෝලාහල ඇති වෙන නවත්තන්නයි මම මේ හදන්නේ. ඒකයි සමහරව දකින්නේ මම මේ කතා කරන එක ಜಾතිවාදී කියලා. නෑ. මම මේ හදන්නේ ಜಾතිවාදී කෝලාහල නුදුරු අනාගතේ මේ විතරක් නෙමෙයි. ලංකාවේ බලන්න මේ මං කියන දේ අහලා මේක වෙන්නේ නැද්ද කියලා. ඔයත් සිහිනුවණින් කල්පනා කරන්න. අපිට නවත්තන්න පුළුවන් ද මුස්ලිම් ජාතිකයන් උසස් තනතුරු වලට එන එක? අපිට නවත්තන්න පුළුවන් ද දෙමළ ජාතිකයන් උසස් තනතුරු වලට නවත්තන එක? එන එක නවත්තන්න පුළුවන්ද? නවත්තන්න ඕනේද? අවශ්‍යත් නැහැ. සුදුසුකම් අනුව එනවනම් ආපුවදී ඒත් සුදුසු නම් අපේ ඇත්තන්ට සුදුසුකම නැත්තම් නුසුදුසුන් එතෙන්ට දාන්න පුළුවන්ද? මහජාතිය බව ඇත්තයි. මහජාතිය භාෂාවෙන් වැඩ කරන්නේ නැහනේ. ඒක අපිට ඇති කරන්නත් බෑ. මොකද මේ ලෝකයට සම්බන්ධ රටක්. එහෙනම් අරතනට ඒ ඇත්තන් එනකොට අපිට ඒව නවත්තන්න බෑ. නුසුදුසුන්ට තැන දෙන්න පුළුවන් කමක් නැහැ. ඒ ඇත්තන්ට සුදුසුකම් තියෙනවා නම් ඒ ඇත්තෝ ඒ තැන් වලට එන්නට ඕනේ. හැබැයි අපේ ඇත්තන්ට අපි ඉගෙනුවට જાතියක් නැහැ කියලා ඒ ඇත්තන්ට ඒ ඇත්ත උගන්වන ඔය ඇත්තන්ට જાතියක් තියනවා කියලා. ඔය જાතියක් නැහැ කියන ඇත්තන්ට ගිහිලා කියන්නේ කියනකො සුළු જાතින් ඉදිරියේදී ඔය ඇත්තන්ට જાතියක් නැහැ කියලා. ඔය ඇත්ත මුස්ලිම් නෙමෙයි, ඔය ඇත්ත දෙමළ නෙමෙයි, මේ අපේ රටේ එහෙම જાති නැහැ කියලා කියන්නකෝ බලන්න. කියයිද ඔය කවුරුවක්ක? මං හිතන්නේ කාටවත් කියන්න පුළුවන් වෙයි කියලාත් ඔක. නෑ පින්නත් මම කියන්නෙත් නෑ එහෙම කියන්න කියලා. මොකද ඒක නැති කරන්න පුළුවන් දෙයක් නෙවෙයි.
ඒතර ඒ ඇත්තෝ එහෙම ඒ ඇත්තෝ උගන්වනවා ඒගොල්ලන්ගේ ජාතිය ඉස්මතු කරන්න ඕනේ කියලා. ඒ කෙනෙක් උඩ තැනකට ගිය ගමන් එතන පහළ ඒවා හම්බ වෙන්නේ කාටද ඊට පස්සේ? ඒ ඇත්තන්ගේ ජාතියින්ට හම්බ වෙන්නේ නැද්ද? හම්බ වෙනවා. ඒක අසාධාරණත් නෑ. ඒත් සුදුසුයි ඒ ඇත්තෝ. ඒ නිසා ජාතික තමන්ගේ ජාතිය ඇත්තන්ට තැන දුන්නයි කියන එක බුදුහාඳුරුත් කිව්වේ ඥාතකානංච සංඝහෝ කියලා. ඥාතීන්ට සංග්‍රහ කරන්න කියලා. පින්නත් ඔය ඇත්ත සුදුසුකම් ඇතෝ යම් තැනක ඉඳද්දි. ඔය ඇත්තන්ගේ ඥාතියෙක් ඇවිල්ලා කියනවා මට උදව් කරන්න කියලා. ඒ ඥාතියගේ සුදුසුකම් තීද්දි ඔය ඇත්ත උදව් කරන්නේ නැත්නම් ඒ ඥාතිකම පවත්වන්න පුළුවන්ද? පුළුවන්ද? මං කියන්නේ සුදුසුකම් නැතුව නෙමෙයි. ඒ ඥාතියට සුදුසුකම් තියෙනවා නම් ඒ ඥාතිය උදව්වක් ඉල්ලනවා නම් ඔය ඇත්තන්ට උදව් නොකර ඉන්න පුළුවන්ද? නෑ ඒක සත්පුරුෂ ධර්මයක්. සුදුසුකම් තියෙනවා ඥාතියට උදව් කරන එක. ඥාති සංග්‍රහය කියලා කිව්වේ ඒකයි. ඥාතකානංච සංඝහෝ කියලා කිව්වේ ඒකයි. ඥාති සංග්‍රහය කියලා නුසුදුස්සන් සුදුසුසන්ට දානවා නම් අන්න අගතිය කියලා කියන්නේ ඒකයි. එතකොට දැන් මෙහෙම මේ ජාතින් ඉස්සරහට එනවා. ඔන්න බලන්න අනිත් දේ වෙන මොකද්ද කියලා. පින්වත්නි අපේ ඇත්තෝ කන මදේ වගේ බොනවා. සීමාවක් නැහැ. ඒ ඇත්තන් දැන් බීලා මදිවට දරුවන් කප්පාදු කරන තත්ත්වයට ඇද වැටුණා. ඔය කියන ආර්ථිකය අපිට සල්ලි නෑ දරුවෝ හදන්න සල්ලි නෑ කියලා අපි කියනවා. පින්වත්නි මම කියන දේවල් අගතියෙන් ගන්න එපා. මම කියන දේ ඇත්තේ පිහිටලා ගන්න. ඇත්තේ පිහිටන්න සත්‍ය බාර ගන්න ලෑස්ති වෙන්න දෘෂ්ටි තියෙනවා පැත්තකට දාන්නට. සමහරෙකුට හරි විසයි මම දන්නවා මේ කියන දේවල්. නමුත් ඔය ඇත්තන්ගෙන් මම ඉල්ලා සිටින්නේ කවුරු කොහොම කිව්වත් Taman එන්න මධ්‍යස්ථ ප්‍රතිපදාවකට. ඇවිල්ලා බලන්න මේක ඇත්තද නැත්තද කියලා. අද තාත්තලා කියනවා දරුවෝ හදන්න සල්ලි නැහැ කියලා. ඇයි සල්ලි නැත්තේ? මත්පැන් බොන්න ඕනේ, සිගරට් බොන්නට ඕනේ, දුරාචාරය ඕනේ, සූදුව ඕනේ, රේස් කෙලින්ට ඕනේ. මේ හැම එකක්ම ඒ ඇත්තන්ට ඕනේ. මේවට සල්ලි අවශ්‍යයි. මේවා අතහැර ගන්න බෑ. ඒක ගන්න හදන්නේ කොහෙන්ද? දරුවෝ කප්පදු කළා. අම්මලටත් ඒ තත්ත්වය තමයි තියෙන්නේ. අම්මලටත් තියෙන්නේ නිදහස අවශ්‍යයි, ස්වෛරී භාවය අවශ්‍යයි, විනෝදය අවශ්‍යයි, ටීවී එක බලන් ඉන්න එක අවශ්‍යයි. මේ වගේ දේවල් වලට දරුවෝ හදන්න ගත්තොත් කාලෙමදි. දරුවන් කෙරේ කැප වෙන්නට තියෙනවා. ඒක නිසා දරුවෝ හදන එක කප්පදු කරනවා. දෙපැත්තෙන්ම මේක වෙනවා. පින්වත්නි කියනවා අපිට ඕනෙලු මේ මොකද්ද කියනවා විමුක්තියක් ඕනෙලු අපිට. විමුක්තියට කාලයක් නැහැලු දරුවෝ හදන්න ගියාම. පින්වත්නි අම්මෙක් තාත්තෙක් වශයෙන් හොඳට දරුවෝ හදනවා නම් විමුක්තියත් එතනම බව දැනගන්න. මොකද හොඳ අම්මෙක් තාත්තෙක් වෙන්න බෑනේ දුස්සීලයකට. පුළුවන්ද? හොඳ අම්මෙක් තාත්තෙක් වෙන්න නම් හොඳ ආධ්‍යාත්මයක් තියෙන්නට ඕනේ. දරුවන් හදන්නේ ආධ්‍යාත්මේ ගොඩ නැගෙනවා. අද ඒක නෙමෙයි වෙලා තියෙන්නේ. අද ළමයි අච්චු ගහනවා, ළමයි බිහි කරනවා නෙමෙයිනේ. අද ඒකයි වෙලා තියෙන්නේ. බලන්න මේක නෙමෙයිද කියලා කියන්නේ. ඔන්න අපි දන්නවා සමහරක් තරුණ ඇත්තෝ අපි ගාවට ඇවිල්ලා කියනවා හාමුදුරනේ දොස්තර මහත්තයා කිව්වලු දරුවා ස්වාභාවිකව හම්බෙන්න පුළුවන් කියලා. ඒත් මම කිව්වලු නෑ සීස කරන්න කියලා. මොකද්ද මේ සංකල්පය? අම්මා ලෑස්ති නෑ දරුවා විඳින දරු දුක ගන්නට, දරුවා බිහි කරන වේදනාව ගන්න අම්මා ලෑස්ති නෑ. මොකද අරක සිහි නැති කළාම කපනවා. එතකොට කපපු එක තේරෙන්නේ නෑ. ඊගාවට මැහුවා බෙහෙත් ටිකක් දුන්න වේදනාව නැති වෙන්නට. දරුවා ලැබුවද කියලාවත් අම්මා දන්නේ නෑ. මොකද අර දරුවන් ලැබීමේ වේදනාව නැති නිසා අම්මයි දරුවයි අතර තියෙන සම්බන්ධය නැති වෙලා යනවා. මොකද අම්මලට තේරෙන්න ඕනේ දරුවා ලැබෙන වේදනාව නිසා තමයි දරුවා කෙරෙහි ආදරය කියන එක වැඩි වෙන්නේ, දරු සෙනෙහස වැඩි වෙන්නේ. දැන් ඒ දරු සෙනෙහස නෑ. දරුවට තියෙන ආදරයයි දරු සෙනෙහසයි කියන එක ඒ දෙක. ඊගාවට ඔතනින් විතරක් නෙමෙයි පින්නත්නේ. බලන්න අද අම්මලා දන්නේ නෑ රන් කිරි කියන්නේ මොනවද කියලා. අලුත් අම්මලා මව් කිරිලු. මොකද මව් කිරි විතරක් නෙමෙයි රන් කිරි කියන්නේ. මව් කිරිත් විශේෂ අවස්ථාවක්. රන් කිරි කියලා කියන එක. හුඟක් අම්මලා දන්නේ නැහැ. දැන් වර්තමානයේ අලුතෙන් එන අම්මලා
ඒක දන්නේ නැහැ. මොකද වෙන්නේ? රන් කිරි දන්නේ නැති නිසා රන් කිරි ටික දෝලා පැත්තකට දානවා. අම්මා කරන්නේ. දරුවා බිහි වෙලා මුල් සුමානේ දෙක අතරතර තියෙන කහපාට දියරක් වැනි කිරි ටික තමයි රන් කිරි කියලා කියන්නේ. ඕක කිරි පාට නෙමෙයි නිසා අම්මා ළමයට ඕක දෙන්නේ නැහැ. දැන් අම්මා දන්නේ නැහැ ඒකේ වටිනාකම. ඒක තමයි දරුවට ඇන්ටිබයොටික්. මූලික අවස්ථාවේම දරුවට දෙන ඇන්ටිබයොටික් එක ඒකයි. නමුත් දැන් ඒක ළමයට හම්බ වෙන්නේ නැහැ. ළමයාගේ ආහාරයත් එක්කලම ළමයාගේ ශරීරයට අරක ඇතුල් වීමෙන් ශරීරය තුල නිෂ්පාදනය කරන්න පටන් ගන්නවා ඒ ප්‍රතිශක්ති ජනකය. ඒ නිෂ්පාදනය කරද්දී ළමයාට ඔරොත්තු දෙනවා ඕන විසක් ශරීරයට ඇතුල් වෙන. මොකද සටන් කරන්න අවශ්‍ය ප්‍රතිශක්ති ජනකයේ ශරීරය තුලම ඇති වෙනවා. දැන් ඒක නෑ ළමයාට ලැබෙන්නේ. දැන් ඇන්ටිබයොටික් ලැබෙනවා කොහෙන්ද? දොස්තර මහත්තයාගෙන්. ඊගාවට දොස්තර මහත්තයා ගාවට ගිහිල්ලා ඒක අරන් දුන්නාට පින්වත්නි මදුරුවෙක් පිද්දොත් ඒ වෙලාවේ ශාරීරික ප්‍රතිශක්ති ජනකේ නැහැ. ඒක පහුවෙලා ගිහිල්ලා දොස්තර මහත්තයාගෙන් අරන් දෙන්න වෙන්නේ. එතකොට වෙන්න තියෙන දේවල් ටික වෙලා ඊට පස්සේ දොස්තරට බයිනවා දොස්තර බැලුවේ නැහැ නර්ස්ලා බැලුවේ නැහැ වෙලාවට සේලයින් දුන්නේ නැහැ වෙලාවට ඔක්සිජන් දුන්නේ නැහැ කියලා ඊගාවට ඒ ඇත්තන්ට කෑ ගහනවා. කවුද මිනිමරුවා? කවුද මේ මරණයට වග කියන්න ඕනේ? අම්මා. අම්මා නම් තාත්තා දෙන්නම වග කියන්න ඕනේ. ඊගාවට මව් කිරි දීම මාස 2ක් 3ක් යනකොට මව් කිරි දීලා ඉවරයි දරුවාට. ඒ වුණාට අඩුතරමින් දරුවාට අවුරුද්දක්වත් යනකම් මව් කිරි අවශ්‍යයි. මොකද දරුවෙකුගේ මොළේ වැඩෙන්නට අවශ්‍ය කොලෙස්ටරෝල් කියන රසායනික පදාර්ථය තියෙන්නේ මිනිස් අම්මගේ කිරිවල විතරයි. අනිත් කිරිවල නෑ. මේ සැරේ මම ඕස්ට්‍රේලියාවෙන් ඉඳන් එන ඒ දවස් කීපය තුල මුළු ඕස්ට්‍රේලියාව පුරාම රූපවාහිනියේ ගිය විශාල උද්ඝෝෂණයක් තමයි අම්මලට බල කරන්න මව් කිරි දෙන්න කියලා. තාත්තලටයි කියන්නේ අම්මලට බල කරන්න මව් කිරි දෙන්න කියලා. ඒගොල්ලන්ගේ හරක් කිරි ටික ඔක්කොම මෙහාට එවනවා. මෙහාට එවමින් කියනවා අපේ ඇත්තන්ට ඒවා දෙන්න ඒගොල්ලෝ මව් කිරි දෙනවා. ඒගොල්ලන්ගේ වැරද්ද නෑ. ඒගොල්ලන්ගේ වැරද්ද නෙවෙයි ඒක. ඒකවට කොහොම හරි මොකද කරන්නේ? අපේ ඇත්තොත් මෙහාට ගෙනල්ලා අර කිරි ටික දෙනවා මව් කිරි ටික නවත්තනවා මාසෙන් දෙකෙන්. එතකොට මොකද වෙන්නේ? ළමයාගේ මොළේ වැඩෙන්නේ. එතකොට දැන් හිතන්න ළමයාගේ මොළේ වැඩෙන්නේ මොන ආකාරයකටද කියලා. මොකද මේ වෙන්නේ කියලා. පින්වත්නි මේක ඉගෙනීමට සම්බන්ධ නෑ. ඉගෙන ගන්න නම් තිරිසන් සතෙකුටත් පුළුවන්. මේක තියෙන්නේ බුද්ධි වර්ධනයට. උගත්කමයි බුද්ධි වර්ධනය කියන එක දෙකක්. මොකද බල්ලෙකුට බැරිද උගන්වන්න? බැරිද? බලන්නකො ලස්සනට අන්ධෙක් අරගෙන යනකොට ඒ බල්ලට හරියට ඉගෙනුවාට පස්සේ රතු ලයිට් එක වැටිච්චාම පාර අර අන්ධයව පන්නනවා. උගන්වන්න පුළුවන්. කුරුල්ලන්ටත් කතා කරන්න හැම උගන්වන්නත් පුළුවන්. තව දේවලුත් උගන්වන්න පුළුවන්. ඒ මට්ටමේ ඉගෙනීම කරත හැකි. කවුරු හරි ඉන්නවා නම් උදව්වට ඉගෙන ගන්න පුළුවන්. නමුත් බුද්ධි කියන්නේ ඊට වැඩිය විශේෂ දෙයක්. හොඳ නරක මේකයි යථාර්ථය දැනගෙන කටයුතු කිරීමට ඇති හැකියාවයි බුද්ධි කියලා කියන්නේ. ඒක හදා අඩු වීගෙන යනවා. අපි අගතියට ගියොත් ඡන්දය, ද්වේෂය, භය, මෝහය කියන සතර අගතියෙන් වැඩ කරොත් කවදාවත් අපිට නැගීමක් නැහැ. වඳ වෙලා යනවා කියන එක යනවම තමයි. පින්වත්නි මේ ධර්ම දේශනාව ඔයත්තන්ට අවුරුදු 50ක් තියන්න පොඩ්ඩක්. මේ පටිය නැති කරන්නේ නැතුව අවුරුදු 50ක් තියන්න. අවුරුදු 50 ගිය තැනදී ආයි දාලා බලන්න මේ ධර්ම දේශනාවේ දේවල් ඉෂ්ට වෙලා නැද්ද කියලා. එතකොට තේරුම් ගන්න පුළුවන් වෙයි. එදා මොකද කිව්ව බවට අනාගතයේ කිව්ව බවට සාක්ෂියක් තියෙනවා එදාට. ඔය ඇත්තන්ට S50 පිට අප්‍රමාණ උදව් කරපු බ්‍රහ්මයෝ දෙන්නෙක් ඔය ඇත්තන්ට ඉන්නවා. කවුද? අම්මයි තාත්තයි දෙන්න. අර නিত্য සුඛ ආත්ම සංකල්පේ දේවතාවු ගහනවට වැඩිය බ්‍රහ්මයාගේ පින්තොර දෙක බුදුහාඳුරු ගාව ගහන එක ශ්‍රේෂ්ඨ නැද්ද? ශ්‍රේෂ්ඨ නැද්ද? අපේ දරු පරපුරටත් මෙන්න මේක දෙන්න ඉස්සරහට රටේ සෞභාග්‍යයක් අවශ්‍ය නැහැ. මිත්‍යා සංකල්ප නෙමෙයි. ගහන්න ওই පින්තොර දෙක බුදුහාඳුරුන්ගේ යටින් හරි දෙපැත්තෙන් හරි පොඩ්ඩක් පහලින්. කාලා හැමදාම බුද්ධ වන්දනා කළා රාත්‍රියට හරි කමක් නැහැ පොඩ්ඩක් බලන්න අර පින්තොර දෙක දිහා. බලලා හිතන්න අම්මේ තාත්තේ
අපව මේ තත්වයට ගන්නට ඔය ඇත්තන් දරපු වෙහෙස ව්‍යායාමයේ මට මතකයි. අම්මා තාත්තා ආදර්ශයෙන් උපදේශයෙන් හැදුවේ නැත්නම් අද ඔය කවුරුත් මෙතන ඉන්නවද මේ විදිහට? ඉන්නවද කවුරුත්? නෑ. දැනටම ඔය ඇත්තන්ට ඒකම සාක්කියක් ඔය ඇත්තන්ගේ අම්මලා තාත්තලා මොනතරම් ඔය ඇත්ත කෙරෙහි වෙහෙසුනාද කැපුණාද කියලා තේරුම් ගන්නට. අම්මේ තාත්තේ ඔය දෙන්න අප වෙනුවෙන් කරපු කැපකිරීමට අප ණය ගැති අම්මේ තාත්තේ මා අද රැස් කරගත්තා වූ යම් කුසල ශක්තියක් වෙයිද මේ කුසල් අනුමෝදන් වෙලා ඔය ඇත්තෝ ඉක්මනින් නිවන් සුව සලසා ගනිත්වා සසර දුකින් මිදෙත්වා කියලා අර අම්මට තාත්තට පින් අනුමෝදන් කරන්න සෙත් පතන්නට. ඉන්න අම්මයි තාත්තයි ඉන්නවනේ. දැන් ඔය ඇත්තන්ගේ අම්මලා තාත්තලා ඇති. ඔය වැඩට එන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් ගිහලා අම්මා තාත්තා ගාව දන ගහලා කකුල් දෙක අල්ලලා වඳින්නට. කකුල් දෙක ස්පර්ශ කරන්න වඳිනකොට. ඒ ස්පර්ශ කරද්දී අම්මට තාත්තට ලොකු දරු සෙනෙහසක් ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. මොකද අර ස්පර්ශයේ ලොකු කරන්ට් එකක් දෙනවා අම්මට තාත්තට. ඇඟේ ලේ ධාතුව ඔක්කොම රත් වෙලා යන්නට. දරු සෙනෙහසින් රත් වෙන්නේ. ඒ ආශිර්වාදයේ ඒ ශක්තිය කිරණ ධාරාව S2 පිට වෙනවා දරුවට එල්ල කළා. ඒක ආරක්ෂාවක් ලොකු. ඒ ආරක්ෂාව ගියතන ආරක්ෂාවයි. ඊගාවට අම්මගේ ශරීරයේ තාත්තගේ ශරීරයේ වටා නික්මන රශ්මි ධාරාව දරුවට එල්ල වෙනවා ඒ වෙලාවේදී. මේ ධර්ම ජීවිතයට සම්බන්ධ කරගන්න අගුණ දුර්වලකම් දුරු කරගන්නට හැම දිනාටම තුන්රං පිහිටින් සියලු යහපත වේවා ශාන්තිය වේවා ධර්මානුධර්ම ප්‍රතිපන්න වීම හේතුවෙන් පරම ශාන්තිය උතුම් වූ නිර්වාණ ස්වේද වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමි.